ඉතින් මේ වීඩියෝ එක අරගෙන එන්නේ මේ අවුරුද්ද එහෙම නැත්නම් 2021 උසස් පෙළ ලියන ළමයින්ට. ඉතින් ඊයේ මම ඕගලන්ට වීඩියෝ එකක් කළා. ඒ වීඩියෝ එක බලුවේ නැත්නම් මෙන්න මෙතන ඔඩි YouTube කාඩ් එකෙන් බලන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝ එකේදී අපි කතා කළා උසස් පෙළ විභාගයේ මොන වගේ දිනයක තියයිද මේක අර ෂෙඩියුල් කරපු විදිහට ඔක්තෝබර් 4 වෙනිදා ඉඳලා ඉස්සරහට තියයිද එහෙම නැත්නම් මේක කල්දායිද කියලා. ඉතින් එතෙන්දී එක එක ප්‍රකාශ සිද්ධ වුණානේ. අධ්‍යාපන ඇමති එකක් කිව්වා, අධ්‍යාපන ලේකම් එකක් කිව්වා, ඊට පස්සේ විභාග කොමසාරිස් තවත් එකක් කිව්වා වගේ ඔහොම ප්‍රශ්න ටිකක් තිබ්බා. ඉතින් ඔතෙන්දී අපිට අන්තිමට බලා ගන්න පුළුවන් උනේ අධ්‍යාපන ඇමතිගේ සහ විභාග කොමසාරිස්තුමාගේ ප්‍රකාශත් තරමක් දුරට සමානයි. ඒගොල්ලෝ කිව්වා පොඩ්ඩක් ෆ්ලෙක්සිබල් වෙලා මේ ගැන රීකන්සිඩර් කරලා බලන්න ඕනේ. එහෙම නැත්නම් නැවත සලකා බලන්න ඕනේ කියලා. හැබැයි ඒත් එක්කම වගේ තමයි කපිල පෙරේරා මහත්තයා එහෙම නැත්නම් අධ්‍යාපන ලේකම්තුමා ටග් ගාලා ගුවේ නෑ, එහෙම කරන්නේ නෑ. 4 වෙනිදා ඉඳලා අපි අනිවාර්යෙන් උසස් පෙළ විභාගේ තියෙනවා කියලා. ඉතින් හැබැයි මේ වෙද්දි එතුමාගෙනුත් අපිට පොසිටිව් ෆීඩ්බැක් එකක් වගේක් ඇවිල්ලා තියෙනවා. අද දෙරණ වෙබ්සයිට් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. මම පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. 2021 උසස් පෙළ විභාගයේ සහ 5 වසර ශිෂ්‍යත්ව විභාගය සඳහා මේ වන විටත් නිවේදනය කර ඇති දින පිළිබඳව තවදුරටත් සලකා බලා නියමිත දින ඉදිරියේදී දැනුම් දීමට කටයුතු කරන බව අධ්‍යාපන ලේකම් මහාචාර්ය කපිල පෙරේරා මහතා පවසයි කියලා. ඉතින් මේ දෙරණ වෙබ්සයිට් එකෙන් සහ දෙරණ නාලිකාවෙන් එතුමාව සම්බන්ධ කරගෙන තිබ්බා. ඉතින් පසුගිය ජූලි 9 වෙනිදා අධ්‍යාපන ලේකම්වරයා නිවේදනය කර සිටියේ 21 වර්ෂයේ 5 වසර ශිෂ්‍යත්ව විභාගයේ ඔක්තෝබර් 3 වන දිනත් උසස් පෙළ විභාගයේ 4 වන දිනත් පවත්වන බවය. කෙසේ නමුත් ඊට පසු දින අධ්‍යාපන අමාත්‍යවරයා පවසා සිටියේ අධ්‍යාපන පොදු සාධක පත්‍ර උසස් පෙළ විභාගයේ පැවැත්වීමේ දින සම්බන්ධව මත දෙකක් මතුව ඇති බවය. තාක්ෂණික උපදෙස් වලින් අනතුරුව නම්‍යශීලී සහ වඩාත් ප්‍රායෝගික තීන්දුවක් ගත යුතු බව අමාත්‍යවරයා එදී සඳහන් කර තිබුණි. ඉතින් ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේ කියලා තියෙන විදිහට කපිල පෙරේරා මහත්තයා කියලා දෙනවා මේ ගැන නැවත සලකා බලන්න ඕනි කියලා ඒසරේ නම්‍යශීලී වෙලා. ඉතින් ඒ කියන්නේ අනිවාර්යෙන් උසස් පෙළ විභාගය කල්යන්න බොහෝ දුරට 90% විතර ඉඩකඩක් තියෙනවා. හැබැයි මේ කල් යනවා කියන දිනය දැන් ඕගොල්ලන්ගෙන් ගොඩක් ලොකු ඉල්ලීම් තිබ්බා. මම දැක්ක ටෙලිග්‍රෑම් ගෲප් එකම හදාගෙන ඊට පස්සේ Facebook එකේ ගෲප් හදාගෙන සෑහෙන ට්‍රයි එකක් දුන්න මේ විභාගේ පොඩ්ඩක් පිටිපස්සට දාගන්න ඕගොල්ලන්ට සිද්ධ වෙච්ච අසාධාරණයේ හින්දා. ඉතින් මෙතෙන්දි දිනය කවද්ද කියලා නෑ. මෙතෙන්දි කියලා තින්නේ තවදුරටත් සලකා බලනවා කියලා විතරයි. ඉතින් ඒක හින්දා දිනය දෙසැම්බර් වෙයිද නොවැම්බර් වෙයිද කියලා අපි දන්නේ නෑ. ඉතින් ඒක හින්දා වැඩ කරන එක ස්පීඩ් එකේම නම් ස්ලෝ කරන්න ඔක්තෝබර් නෑ හරි පස්සට ගියා ඒකින්ද කියලා ස්ලෝ කරන්න එපා. ඉතින් ඕගොල්ලෝ ඉල්ලපු විදිහට මම ඊයේ කරපු වීඩියෝ එකේදී ඕගොල්ලෝ ගොඩ දෙනෙක් කියලා තිබ්බා දවසට පැය 15ක් 16ක් පාඩම් කරන විදිය කියලා දෙන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එක මේ වෙද්දි ෂූට් කරලා එඩිට් කරනකම මං තියෙන්නේ. ඉතින් ඒක අප්ලෝඩ් කරනවා. ඒකින්ද අනිවාර්යෙන් channel එක subscribe කරලා තියන්න. එතකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් දවසට පැය 15ක් වැඩ කරලා කොහොමද උසස් පෙළට ඒ තුනක් ගන්න කියන වීඩියෝ එක. ඉතින් දැනට ඕගොල්ලන්ට breaking news එකක් විදියට දෙන්න තියෙන උසස් පෙළ විභාගය කල් දාන්න තියෙන ඉඩකඩ 90%ක් විතර වෙනවා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ බලුවට. තවත් මේ වගේ වීඩියෝ අරගෙන මනකට මෙන්නා